බෙලවරත්ව 8යි විනාඩි 2යි මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවය. ධර්මානුශාසනාව. දේශිකානන් වහන්සේ බියගම කොට්ටුන්න කල්යාණි මාවතේ ධම්මදස්සේ බෞද්ධ මධ්‍යස්ථානයේ ගරු අනුශාසක පූජනීය දොළොස්වල උදිත ධීර ස්වාමීන්ද්‍රණන් වහන්සේ. අද ධර්මදේශනාවේ මාතෘකාව සංයුක්ත නිකායේ සච්ච සංයුක්තේ ඉන්දකීල සූත්‍රය. පින්වතුනි, ධර්මශ්‍රවණයට පෙර පන්සිල් සමාදන් වීම සඳහා නමස්කාරය කියමු. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. චාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. චාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාද වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාද වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨ ඨානාවීරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරේ මච්චපමාදට්ඨානාවීරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡ චන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා සද්ධම්මස්සවන කාලෝ අයං භදන්තා. සාදු සාදු සා. නමෝ තස්ස භගවතෝ අරහතෝ
සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස යේහි කේචි භික්කවේ සමනාවා බ්‍රාහ්මනාවා ඉදං දුක්ඛන්ති යතා භූතං නප්පජානන්ති අයං දුක්ක සමුදයෝති යතා භූතං නප්පජානන්ති අයං දුක්ක නිරෝධෝති යතා භූතං නප්පජානන්ති අයං දුක්ක නිරෝධ ගාමිනී පටිපදාති යතා භූතං නප් පජානන්තිති සාදු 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 වාසනාවන්ත කාරුණික සත්පුරුස පින්වත්නි ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව මගින් විකාශනය වන මේ උදාර සද්ධර්ම දේශනාවෙහි දායකත්වය දරන සදැහැති සත්පුරුෂයන් සෑම කෙනෙක්ම ඉතාම සතුටට ප්‍රීතියට පත්වෙන්ඩ. ගුවන් විදුලිය තුළින් විකාශනය වන සදහම් දේශනා ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ආදරයෙන් ගෞරවයෙන් යුතුව ශ්‍රවණය කරනවා. තමන්ගේ ජීවිතයට සද්ධර්මය එකතු කරගන්නවා. ඉතින් දායකත්වය දරන පින්වත් පිරිස තමනුත් ධර්මයෙන් සැනසෙමින් අන් අයටත් ධර්මයේ සැනසීම ළඟා කර දෙන්නටයි අද මෙලෙස තම ධනය විසඳන්නට යෙදුනේ. අද ධර්ම දේශනාව සඳහා අපහට ලැබී තිබෙන්නේ ඉතාම වටින මාතෘකාවක්. මේ දේශනාවේ නම ඉන්දකීල සූත්‍රය. ඉන්දකීල සූත්‍රය සඳහන් වෙන්නේ සංයුත්ත නිකායේ සච්ච සංයුත්තයට. සංයුත්ත නිකාය එක එක කොටස්වලට බෙදලා තියෙනවා මාතෘකා වශයෙන්. උදාහරණ කීපයක් කිව්වොත් දෙවිවරු වහපු ප්‍රශ්න සහ ඒවාට දීපු පිළිතුරු දේවතා සංයුත්තේ සඳහන් වෙනවා. භික්ෂුණීන් වහන්සේලා සම්බන්ධ සමහර කතාපුවත් භික්ඛුණී සංයුත්තේ සඳහන් වෙනවා. කොසල් රජතුමාට දේශනා කරපු ධර්ම දේශනා ටික එක පෙළට මුතු පෙළක් වගේ යමුනලා කොසල සංයුත්තේ ඇතුළත් වෙලා තිබෙනවා. සංයුත්ත නිකාය පටිච්ච සමුප්පාදය විස්තර කරන්න අභිසමය කියල වෙනම සංයුත්තයක්. ඉරිදිපාද විස්තර කරන්න ඉරිදිපාද සංයුත්තය. අසකන නාසය දිව ශරීරය මනස කියන ආයතන හය ගැන සූත්‍ර සිය ගණනක් අයිති සලායතන සංයුත්තය. පංච උපාදානස්කන්ධය ගැන සූත්‍ර සිය ගණනකින් ප්‍රතිමණ්ඩිත කන්ද සංයුත්තය. ඔය වගේ චතුරාර්ය සත්‍යයට සෝතාපට්ටි අංග පිළිබඳ සෝතාපට්ටි සංයුත්තය. එසේ සඳහන් වෙන සංයුත්ත රාසියක් තිබෙනවා. ඉතින් මේ සත්‍ය සංයුත්තය. සත්‍ය සංයුත්තයේ සඳහන් වෙන්නේ චතුරාර්ය සත්‍ය පිළිබඳවනි. ඉන්දකීල සූත්‍රයේ සඳහන් වෙන්නේ කුමක්ද කියලා අපි දැන් හොඳට අපේ අවධානය යොමු කරමු. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි, යම් කිසි ශ්‍රමණයෙක් හෝ බ්‍රාහ්මණයෙක් හෝ මේ තමයි දුක කියලා
දුක්ඛ සත්‍ය අවබෝධ කරගෙන නැත්නම්, අවබෝධ කරගෙන නැත්නම් කියලා කිව්වේ දන්නේ නැත්නම් කියන එක නෙමෙයි, නුවණින් අවබෝධ කරගෙන නැත්නම් දුක්ඛ සත්‍ය. මේ තමයි දුක හටගන්න හේතුව කියලා සමුදය ආර්ය සත්‍ය අවබෝධ කරගෙන නැත්නම් මේ තමයි දුකේ නැතිවීම, මේ තමයි නිවන, නිරෝධාර්ය සත්‍ය කියලා තුන්වෙනි ආර්ය සත්‍ය යම් කිසි ශ්‍රමණයෙක් බ්‍රාහ්මණයෙක් අවබෝධ කරගෙන නැත්නම් මේ තමයි දුක නැති කරන මාර්ගය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍යය. අන්නේ විදිහට මාර්ග සත්‍ය යම් කිසි කෙනෙක් අවබෝධ කරගෙන නැත්නම් බුදුරජාණන් වහන්සේ වදාළ ඒ ඇත්තෝ මෙන්න මේ ලක්ෂණයෙන් යුක්තයි කියලා. මොකද්ද ලක්ෂණය? තේ අඤ්ඤස්ස සමනස්සවා බ්‍රාහ්මනස්සවා මුඛං ඕලෝකෙන්ති. බොහෝම ලස්සන ප්‍රකාශයක්. ඒ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්ත නැති අය අන්‍ය ශ්‍රමණයන්ගේ බ්‍රාහ්මණයන්ගේ මූණ බලනවා කියලා ප්‍රකාශ කළා. මූණ බලනවා කියලා ප්‍රකාශ කළා. ඇයි ඒ මූණ බලනවා කිව්වේ? අන්‍ය ශාස්ත්‍රූවරු ගැන හිතනවලු, මේ ශාස්ත්‍රූවරයා ඒකාන්තයෙන්ම දත යුතු දේවල් දන්නවා ඇති කියලා හිතනවා. ජානං ජානාති, දත යුතු දේ දන්නවා. ඉතින් අන්න එහෙම හිතලා හැම ශාස්ත්‍රූවරයෙක්ම කියන්නේ එක දෙයක් ගැන, හැම ශාස්ත්‍රූවරයෙක්ම ප්‍රකාශ කරන්නේ සත්‍ය, හැම ශාස්ත්‍රූවරයාම එකයි කියන ඒ මතයට එනවා. සර්වාගමික චින්තනය කියලා කියන්නේ හැම ආගමක්ම එකයි කියන අදහස. ඒකට එනවා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්ත නැති කෙනා. බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රයේදී වදාලා බොහෝම ලස්සන උපමාවක්. ඒ තමයි කපුපුළුන් කැබැල්ලක් තියෙනවා. එහෙම නැත්නම් ඉඹුල් පුළුන් කැබැල්ලක් තියෙනවා. ඉඹුල් ගහෙත් පුළුන් හැදෙනවනේ, ඉඹුල් කැඩිවල ඉඹුල් පුළුන් කැබැල්ලක් තිබෙනවා. මෙන්න මේ පුළුන් කැබැල්ල සමතලා පොළොවක පිහිටලා තිබෙන්නේ. නැගෙනහිර පැත්තෙන් හුළඟෙනකොට මේ පුළුන් කැබැල්ල උඩට එසවෙලා බටහිර පැත්තට ගහගෙන යනවා, නැත්තම් හුළඟේ ගහගෙන යනවා. දකුණෙන් හුළඟ එනකොට උතුරු පැත්තට විසිවෙනවා. බටහිරින් හුළඟ එනකොට නැගෙනහිර පැත්තට විසිවෙනවා. උතුරෙන් හුළඟ එනකොට දකුණු පැත්තට විසිවෙනවා. අර පුළුන් කෑල්ල ස්ථීරව පිහිටීමක් නැහැ. අන්න ඒ වගේ තමයි දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන චතුරාර්ය සත්‍ය ධර්මය නුවණින් අවබෝධ කරගත්ත නැති ශ්‍රාවකයන්ගේ ජීවිතය. ඒ ඇත්තු අන්‍ය ශාස්ත්‍රූවරුන්ගේ මූණ බලබලා යනවා කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. මේ ශාස්ත්‍රූන් වහන්සේ හරි ඇති, මේ ශාස්ත්‍රූන් වහන්සේ හරි ඇති, මේ ශාස්ත්‍රූන් වහන්සේගෙන් පිහිටක් ගන්න පුළුවන්, මේ ශාස්ත්‍රූන් වහන්සේගෙන් පිළිසරණක් ගන්න පුළුවන් කියලා හැම එකම අදහන කෙනෙක් බවට, හැම එකක් පස්සෙම යන කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ යම්කිසි ශ්‍රමණයෙක් හෝ බ්‍රාහ්මණයෙක් හෝ, ශ්‍රමණයෙක් කිව්වේ පැවිද්දෙක්, බ්‍රාහ්මණයෙක් කිව්වේ ගිහි පින්වත් කෙනෙක්,
මේ තමයි දුක්ඛාරය සත්‍ය කියලා දුක්ඛ සත්‍ය නුවණින් අවබෝධ කරගත්තනම්, ඒ වගේම සමුදය ආර්ය සත්‍ය නුවණින් අවබෝධ කරගත්තනම්, නිරෝධාරි සත්‍ය නුවණින් අවබෝධ කරගත්තනම්, දුක් නැති කරන මාර්ගය මාර්ගාරි සත්‍ය නුවණින් අවබෝධ කරගත්තනම්, උන්වහන්සේ වදාළ ඒ තැනැත්තා අන්‍ය ශාස්ත්‍රූවරුන්ගේ මූණ බල බලා යන්නේ නේ. හැම ආගමක්ම අදහන්ඩ, හැම ආගමක්ම පිටිපස්සේ යන්ඩ, හැම ආගමකින්ම පිහිටක් හොයන්ඩ, පිළිසරණක් හොයන්ඩ ඕනි කියන මේ මානසිකත්වයට පත්වෙන්නේ නැති කෙනෙක්. ඒ ශ්‍රාවකයා හඳුන්වා දෙන්න බොහෝම ලස්සන උපමාවක් දේශනා කළා. ඒ තමයි නගරයක තියෙනවා ඉන්ද්‍රකීලයක්. ඉස්සෙල්ලා පැහැදිලි කර ගන්න ඕනි ඉන්ද්‍රකීලය කියන්නේ මොකද්ද කියලා. සමහර වෙලාවට සමහර කෙනෙක් ඉන්ද්‍රකීලය පිළිබඳව මත දෙකක් දරනවා. මං ඒ මත දෙකම ප්‍රකාශ කරන්නම්. නගරයට ඇතුල් වෙන ප්‍රධාන ගේට්ටුවේ තිබෙන ගේට්ටු කණුව, ශක්තිමත් ගේට්ටු කණුව ඉන්ද්‍රකීලය හැටියට සඳහන් කරලා තිබෙනවා. ඒක මතයක්. ඊළඟ එක තමයි ඉස්සර නගරවල නගරයට ඇතුල් වුණහම දකින්ද බොහෝම ලස්සන ප්‍රතාපවත් කණුවක් හදලා තියෙනවා. ඒ කණුව සමහර විට කළු ගලින් නිර්මාණය කරලා තිබෙන්නේ නැත්නම් වෙනත් ගල් වර්ගයකින් ශිලා ස්තම්භයක්. එහෙම නැත්නම් විශාල දැවයකින් නිර්මාණය කරලා තියෙන්නේ. මේ කණුව හරි අඩක් පොළව යටට දාලා තියෙනවා. හරි අඩක් පොළව යටට දාලා තියෙනවා. ඒ මොකද? සිව්දිගින් හමන සුළඟට කම්පා නොවීම සඳහා හරි අඩක් පොළවේ හිටවලා. හරි අඩක් පොළවෙන් උඩට තියෙනවා. ඒ විතරක් නෙමෙයි, මේකේ බොහෝම ලස්සනට කැටයම් යොදලා ලියවැල් සකස් කරලා අලංකාර කරලා තියෙනවා. ඒ රාජ්‍යයේ ප්‍රතාපවත් බව, අභිමානවත් බව කියාපාන්නේ මේ අකම්පිත වූ ඉන්ද්‍රකීලයෙන්. ඉතින් කෙසේ නමුත් ඉන්ද්‍රකීලය කියන්නේ මොකද්ද කියලා ඔබට තේරුම් ගන්නට පුළුවන් වෙන්නට ඇති. පොළොවේ හරි අඩක් හිටවල හරි අඩක් උඩට තියෙන ඉතාම ශක්ති සම්පන්න ප්‍රතාපවත් කණුවක් ඉන්ද්‍රකීලය කියන්නේ. මේ ඉන්ද්‍රකීලය සිව්දිගින් හමන සුළඟට කම්පා වෙන්නේ නෑ. තථාගතයන් වහන්සේ වදාලා දුක අවබෝධ කරගත්තනම් යම්කිසි ශ්‍රාවකයෙක්, ඒ වගේම දුකට හේතුව අවබෝධ කරගත්තනම් යම් ශ්‍රාවකයෙක් දුක්ඛ නිරෝධය, දුකේ නැතිවීම නිවන අවබෝධ කරගත්තනම්, ඒ වගේම දුක් නැති කරන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය යම් කෙනෙක් අවබෝධ කරගත්තනම්, ඒ ශ්‍රාවකයා හරියට සිව්දිගින් හමන සුළඟට කම්පා නොවන අර ඉන්ද්‍රකීලය වගේයි කියලා සර්වඥයන් වහන්සේ මේ සූත්‍ර දේශනාවේදී වදාලා. ඇයි ඉන්ද්‍රකීලය වගේයි කියලා කිව්වේ? එයා මේ ශාසනය තුල ස්ථීරවම පිහිටා සිටිනවා. එයා මේ ශාසනයෙන් බාහිර වෙනස් ශාසනයක් තුල, වෙනත් ආගමක් තුල, වෙනස් ශාස්ත්‍රූවරයෙකු තුල විමුක්තිය ඇතයි කියලා හිතන්නේ නැහැ. විමුක්තිය උදෙසා වෙන ආගමකට, වෙන දර්ශනයකට, වෙන ශාස්ත්‍රූ කෙනෙක් පිළිගැනීමකට
පැමිණෙන්නේ නැහැ. අන්න ශාසනයේ තුල ස්ථීරවම පිහිටි ශ්‍රාවකය ගැනයි ඉන්ද්‍රකීල උපමාවෙන් සඳහන් කරන්නේ. මේකමනේ රතන සූත්‍රයේත් කිව්වේ, අර සිව් දිගින් හමන සුළඟට කම්පා නොවන ඉන්ද්‍රකීලයක් වගේ කියලා. යෝ අරිය සච්චානි විභාවයන්ති කියලා. ඒ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත්ත ශ්‍රාවකය ඉන්ද්‍රකීලයක් වගේ කියලා දේශනා කළා තියෙනවන රතන සූත්‍රයේදී. ඉතින් දැන් අපි බලමු කවුද මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්ත ශ්‍රාවකය කියලා. ඇත්තටම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්ත ශ්‍රාවකයෙක් වෙන්නේ ස්ථීරවම අඩුම ගානේ සෝතාපට්ටි මාර්ගයටවත් පැමිණිච්ච කෙනෙක් බවට පත් වෙන්න ඕනි. එහෙම ඊළඟට සෝතාපට්ටි ඵලයට පත් වෙච්ච කෙනෙක්, මාර්ගයට පැමිණිච්ච කෙනා තුලත් සද්ධාවෙන් ඇති කරගත් ඇදහිීමක් තියෙනවා. ඒක නිසාත් ඒ ඇත්තට ශාසනය තුල විශාල පිහිටක් පිලිසරණක් තියෙනවා. හැබැයි සෝහන් ඵලයට පත් වුනොත් නම් ස්ථීරවම ශාසනයට පැමිණිච්ච කෙනෙක් මේ ශාසනයේ පිහිට පිලිසරණ ලබාගත් කෙනෙක් බවට ඒ ශ්‍රාවකයාපත් වෙනවා. දැන් අපි බලමු චතුරාර්ය සත්‍ය කියන්නේ කුමක්ද කියලා. චතු කියලා කියන්නේ හතරට කියන නමක්. ආර්ය කියන වචනයට තේරුම් කීපයක් තිබෙනවා. බුදු, පසේ බුදු, මහරහතන් වහන්සේලා දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන මේ සත්‍ය හතර අවබෝධ කරගන්නවා. බුදු, පසේ බුදු, මහරහතුන් අවබෝධ කරන බැවින් මේ හතරට ආර්ය කියන නම සම්බුද්ධ ශාසනයේ භාවිතා කරනවා. ආර්යයන් අවබෝධ කරන බැවින් ආර්ය කියන නම භාවිතා කරනවා මේ සත්‍ය හතර පැහැදිලි කරලා දෙන්න. ඒ වගේම තවත් අර්ථයක් තිබෙනවා. ඒ කුමක්ද? ඒ තමයි දෙවියන් සහිත, මරුන් සහිත, බ්‍රහ්මයන් සහිත දෙව් මිනිස් ප්‍රජාවෙහි තථාගත සම්‍යක් සම්බුද්ධ සර්වඥයන් වහන්සේ ආර්ය නම් වෙනවා. ආර්ය නම් වූ බුදුරජාණන් වහන්සේ පළමු අවබෝධ කරගත්ත නිසා කියනවා ආර්ය සත්‍ය කියලා. ඇත්තටම චතුරාර්ය සත්‍ය ඉස්සෙල්ලම අවබෝධ කරගත්තේ බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේගෙන් අහලා දැනගෙන තමයි අපි චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව තේරුම් ගන්නෙ. එහෙනම් බුද්ධ නැමැති සර්වඥ ආර්යවරයන් වහන්සේ අවබෝධ කළ බැවින් ආර්ය සත්‍ය නම් වෙනවා. ඊළඟට සත්‍ය කියන්නේ කුමක්ද? සත්‍ය කියන වචනේ තේරුම ඇත්ත කියන එකයි. ගුවන් ඥානයක් කුඩින් පියාසර කරයි, එය සත්‍යයක්. සමහර විට ගුවන් ඥානය හදලා ඉවර වෙනකොට කාර්මික දෝෂයක් ආවොත් තුඩින් පියාසර කරන්න බැරි වෙන්න පුළුවන්. මිනිසා කතා කරයි, එය සත්‍යයක්. නමුත් සමහර මිනිසුන්ට උපතින්ම කතා කරන්න බැහැ. අන්න ඒ වගේ සමහර සත්‍ය දේවල් සමහර අවස්ථාවල අසත්‍ය වෙනවා. හැබැයි චතුරාර්ය සත්‍ය එහෙම එකක් නෙවෙයි. චතුරාර්ය සත්‍ය අසත්‍යයක් බවට පත්වෙන්නේ නැහැ. අසත්‍යයක් බවට පත්වෙන්නේ නැති නිසා තමයි පරම සත්‍ය කියලා හඳුන්වන්නේ. සත්‍ය කියන වචනයට තේරුම් තුනක් තිබෙනවා. පළවෙනි තේරුම තත. තත කියන්නේ ස්ථීර බැවින් සත්‍ය වෙනසේක. දුක කියන එක ස්ථීර වශයෙන්ම සත්‍යක්. දුකට හේතුව තණ්හාව කියන එක ස්ථීරයි.
ඒක වෙනස් වෙන්නේ නෑ. දුකෙහි නැති දුකෙහි සහ දුක්ක දුකට හේතුවෙහි නැතිවීම, මේ දෙදෙනාගේම නැතිවීම තමයි නිරෝධය. දුකත් දුකට හේතුවත් නිරෝධය නිවන බව ඒකාන්ත සත්‍යයක ස්ථීරයි. ආර්ය අෂ්ටාංගික මාර්ගය දුක නැති කරන මාර්ගයක්මයි, ස්ථීරයි ඒක. අන්න තත ස්ථීර බැවින් සත්‍යයි. ඊළඟට අවිතත. අවිතත කියන්නේ ස්ථීර බව නැති වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ යමක් දුකයි කියලා කිව්වනම් ඒ දේ දුකමයි. ඒක තුල පවතින දුක්ක ස්වභාවය කවදාවත් නැති වෙන්නේ නැහැ. යමක් කිව්වනම් මේ තමයි සමුදය, මේ තමයි දුකට හේතුව කියලා, ඒක දුකට හේතුවක්මයි. ඒක කවදාවත් සැපයට හේතුවක් වෙන්නේ නැහැ. කියන්නේ සම්මුති වශයෙන් කතා කරන ව්‍යවහාරයෙන් ගත්තහම, හැමෝටම තේරෙන භාෂාවෙන් කිව්වහම, ඉපදීම, වයසට යාම, ලෙඩවීම, මරණයට පත්වීම, අප්‍රියයන් හා එක්වීම, ප්‍රියයන්ගෙන් වෙන්වීම, කැමැති දේ නොලැබීම, මේව තමයි සම්මුති වශයෙන් දුක. සරල භාෂාවෙන් පරමාර්ථ වශයෙන් ගත්තහම දුක කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය. සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. ඇයි පංච උපාදානස්කන්ධය දුකක් බවට පත් වෙන්නේ? ඇත්තටම දුකක් බවට පත් වෙන්නේ සංස්කාරයක්. හොඳට මතක තියාගන්න, සංස්කාර විතරයි දුකට අයිති වෙන්නේ. සංස්කාර කියලා කියන්නේ හේතුන්ගෙන් හටගත්ත හිත ඇති හිත නැති දේවල්. අන්න හේතුන්ගෙන් හටගත්ත හිත ඇති හිත නැති දේවල් සංස්කාර. ඒ සෑම සංස්කාරයක් තුළම ඉපදීමක් දකින්නට තියෙනවා, උප්පාද කියන අවස්ථාව. උප්පාදෝ පඤ්ඤායති කියලා කියන්නේ. ඒ වගේම හිත ඇති හිත නැති සෑම සංස්කාරයක් තුළම වෙනසීමක් දකින්නට තියෙනවා. වයෝ පඤ්ඤායති. හිත ඇති හිත නැති සෑම සංස්කාරයක් තුළම වෙනස් වීම දකින්නට තියෙනවා. තිතස්ස අඤ්ඤතත්තං පඤ්ඤායති. පැවැත්ම තුළ වෙනස් වීම දකින්නට තියෙනවා. තවත් අපිට හුරු පුරුදු වචන වලින් කිව්වහම සෑම සංස්කාරයකම උප්පාද ඇතිවීමක් තියෙනවා, තිති පැවතීමක් තියෙනවා, භංග විනාශ වීමක් තියෙනවා. මේ උප්පාද තිති භංග කියන ලක්ෂණ තුන තියෙන දේ තමයි සංස්කාර. ඔය සංස්කාරයන් තුල තියෙන ලක්ෂණ තුන හඳුන්වන්න තව වචන තුනක් භාවිතා කරනවා. උප්පාද තිති භංග කියන අවස්ථා තුන හඳුන්වන්න. මොනවද ඒ වචන තුන? අනිත්‍යයි කියන වචනය. අනිත්‍යයි කියන්නේ උප්පාද තිති භංග කියන එකම තමයි. ඇති වෙනවා, පවතිනවා, නැති වෙනවා. දුකයි කියලා කියන්නේ, දුකයි කියන්නේත් ඒකටම තමයි. ඇතිවීම, පැවතීම, නැතිවීම කියන ලක්ෂණ තුන නිරන්තරයෙන් තියෙන නිසා තමයි දුකයි කියලා කියන්නේ. එක විදිහකට තියෙන්නේ නැතුව වෙනස් වීමට, විපරිණාමයට තමයි දුකයි කියලා කියන්නේ. ඉතින් එහෙනම් අර බුදුරජාණන් වහන්සේත් වදාළ යද නිච්ඡන් තන් දුක්ඛං, යමක් අනිත්‍ය නම් එය දුකයි. අනිත්‍යයි කියන්නේ දුකමයි. ඊළඟ වචනය තමයි අනාත්මයි. අනාත්මයි කියන වචනේ සරල තේරුම තමන් කැමති විදිහට පවත්වන්න බෑ. ඒ කියන්නේ තමන් කැමති වෙන හැම දෙයක්ම කරන්න බෑ කියන එක එහෙම නෙමෙයි.
වාඩි වෙලා ඉන්න ඔබට නැගිටින්න හිතුනොත් නැගිටින්න පුළුවන්. එක කරන්න බැරි වෙන්නේ. වතුර එකක් බොන්න හිතුනොත් වතුර බොන්න පුළුවන්. පිටරට යන්න හිතුනොත් සල්ලි එකතු කරගත්තොත් පිටරට යන්න පුළුවන්. මේ කියන්නේ ඒක නෙමෙයි. අර සංස්කාරයන් හැම එකකම මොහොතක් මොහොතක් පාසාම උපාදටිති භංග කියන අවස්ථා තුන තියෙනවා. සනයක් සනයක් පාසා ඒ සංස්කාරවල තියෙන උපාදටිති භංග කියන අවස්ථා තුන එක සමාන කාල තුනකදී සිද්ධ වෙන්නේ. උපාදයට ගත වෙන කාලයමයි තිතියට ගත වෙන්නේ. තිතියට ගත වෙන කාලයමයි භංගයට ගත වෙන්නේ. ඒක නැති වෙන්න ගත වෙන සමාන කාලයක් පවතිනවා. පවතිනවා හා සමාන කාලයක් විනාශ වෙන්න ගත වෙනවා. මෙන්න මේ කාලය කිසිම කෙනෙකුට වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ සංස්කාරයන්ගේ. එහෙනම් අනාත්මයි කියන එක තේරුම් ගන්න ඕනි. මේ නිකම්ම තමන් කැමති විදිහට පවත්වන්න බෑ කියන අර්ථය තුලින්ම විතරක් නෙවෙයි මතු පිටින් නෙවෙයි මේ සංස්කාරයන් තුල පවතින නිරන්තර පවතින උපාදටිති භංග කියන අවස්ථා ඒවා වෙනස් කරන්න බැරි නිසාමයි අනාත්මයි කියලා කියන්නේ. එතන ලොකු ගැඹුරු අර්ථයක් තියෙනවා. මොකද හරියට අනාත්මයි කියන එක තේරුණා නම් නුවණින් අවබෝධ කරගත්තා නම් ඒ ශ්‍රාවකයා ප්‍රධාන කෙලෙස් තුනකින් අත් මිදෙනවනේ. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස. මේ අනාත්ම බව තේරුම් ගත්තා කියන්නේ සෝහන් ඵලයටපත් වෙනවා. තේරුම් ගත්තා කියන්නේ පොතක් කියවලා තේරුම් ගත්තා කියන එක නෙමෙයි. බණක් අහලා තේරුම් ගත්තා කියන එක නෙමෙයි. හිතලා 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 තේරුම් ගත්තා කියන එක නෙමෙයි. තමන්ගේ ප්‍රඥාව දියුණු කරලා තේරුම් ගත්තනම් සෝහන් ඵලයටපත් වෙනවා එතනත්තා. ඉතින් බලන්න අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය හැම සංස්කාරයකම තියෙනවා. ත්‍රිලක්ෂණයට යටත් සියලු සංස්කාර දුක්ඛාරය සත්‍ය කියලා හඳුන්වනවා. දුක අවබෝධ කරගන්නවා කියන්නේත් වෙන කිසිවක් නෙවෙයි මේ සංස්කාරයන්ගේ ත්‍රිලක්ෂණය අවබෝධ කර ගැනීම. ලෝකේ තියෙන හැම දෙයකම ත්‍රිලක්ෂණය අවබෝධ කරගන්න අපිට බෑ. අපිට මුළු ලෝකේ තියෙන හැම දෙයක්ම දකින්න පුළුවන් නුවණකුත් නෑ. අපි මේ ත්‍රිලක්ෂණය අවබෝධ කරගන්නේ බඹයක් පමණ වූ මේ ශරීරය තුළ. මේ බඹයක් තරම් වූ මේ ශරීර කූඩුවට සම්බන්ධ රූපය, වේදනාව, සංඥාව, සංස්කාර, විඥාන පංචස්කන්ධය. මේව තුල තමයි අපි ත්‍රිලක්ෂණය අවබෝධ කරගන්න මහන්සි ගන්නෙ. ඒ තමයි දුක්ඛ අවබෝධය කියන්නේ. සමුදය කියලා කියන්නේ දුකට හේතුව. දුකට හේතු ගොඩක් තියෙනවා. දුකට හේතු ගොඩක් තිබ්බත් දුකට ප්‍රධානම හේතුව තණ්හාව. නැත්නම් අවිද්‍යාවත් දුකට හේතුවක්නේ. අවිද්‍යාව නිසානේ අපි ඉපදුනේ. කර්මයක් දුකට හේතුවක්නේ. කර්මයක් නැත්නම් අපිට උපතක් ලැබෙන්නේ නෑනේ. විඥානයක් දුකට හේතුවක්නේ. සිතක් නැත්නම් ප්‍රතිසන්දි සිතක් නැත්නම් ඉපදෙන්නෙත් නෑනේ. ගොඩක් හේතු තියෙනවා දුකට. හැබැයි ආසන්නම හේතුව, ප්‍රධානම හේතුව තණ්හාවයි. ඒ නිසා චතුරාර්ය සත්‍ය ගැන කියද්දි සර්වඥයන් වහන්සේ දුකට ප්‍රධාන හේතුව තණ්හාව බව දේශනා කළා. දුක්ඛ සමුදයාර්ය සත්‍ය අවබෝධ කරගන්නවා කියන්නේ තණ්හාව ප්‍රහාණය කිරීම. තණ්හාව ප්‍රහාණය වෙන්නේ කොහොමද ඇත්තටම? තණ්හාව ප්‍රහාණය කරගන්නවා කියලා කරන්න තියෙන එකම එක දේ තමයි මේ සංස්කාරයන්ගේ අනිත්‍ය දුක්ඛ අනාත්ම නුවණින් විමසීම. ඒ වගේම සංස්කාරයන් නැත්තම් පංච උපාදානස්කන්ධය හටගන්න හේතුව නුවණින් විමසනවා.
අනිත්‍ය දුක් අනාත්ම වශයෙන් දකින්න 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 මේවා කෙරෙහි ඇති ඇල්ම නැති වෙනවා, බැඳීම නැති වෙනවා. ඒ තමයි තණ්හා ප්‍රහාණය කරන්න තියෙන මාර්ගය. පංච උපාදානස්කන්ධයම අනිත්‍ය දුක් අනාත්ම වශයෙන් නුවණින් මෙනෙහි කිරීම, වෙන ක්‍රමයක් නෑ. ඒකයි තණ්හා ප්‍රහාණයට තියෙන මාර්ගය. ඊළඟ ආර්ය සත්‍ය තමයි නිරෝධාර්ය සත්‍ය. නිරෝධ කියන්නේ කුමක්ද? තස්සායේව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ චාගෝපටි නිස්සග්ගෝ මුත්ති අනාලයෝ. සර්වඥයන් වහන්සේ ධම්සප්පවත්තන් සූත්‍රයේදී වදාළ නිරෝධ සත්‍ය පැහැදිලි කළ ලස්සන වචන පෙළක්කේ. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා තණ්හා තුනක් තිබෙනවා. තව විදිහකින් රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියලා හයකටත් බෙදෙනවා. තවත් විස්තර කළාම 108ක් කරගන්නත් පුළුවන්. මෙන්න මේ කියපු තණ්හාවම අශේෂ ඉතුරුවක් නැතුව නැති කරන්න පුළුවන් නම් ඒ තමයි නිවන. විරාග මේ තණ්හාව කෙරෙහි නොඇල්මෙන් නැති කරන්න පුළුවන් නම්, ඇලෙන්නේ නැතුව නැති කරන්න පුළුවන් නම් ඒ තමයි නිවන. නිරෝධ තණ්හාව නිරුද්ධ කිරීම තමයි නිවන කියලා කියන්නේ. ඡාගෝ, ඡාගෝ කියන්නේ තණ්හාව අතහැර දානවා, තණ්හාව අයින් කළා දානවා, තණ්හාව ඉවත් කළම දානවා. මේක තමයි නිවන කියලා කියන්නේ. පටිනිස්සග්ගෝ තණ්හාව දුරින්ම දුරු කළා දානවා. චිත්ත දියුණුව තුළින් සමත විදර්ශනා භාවනා මාර්ග මුදුන් පමුණුවා ගැනීම තුළින් තණ්හා විවත් කරනවා. ඒ නිවන. ඒ නිවනටපත් වුනහම රාගක්ඛයෝ රාගය සය වෙනවා, දෝසක්ඛයෝ දේශය නැති වෙනවා, මෝහක්ඛයෝ මෝහය නැති වෙලා යනවා. ඒ නිවනටපත් වෙච්ච කෙනා සාන්ත නිවුන සැනසුන දුකින් නිදහස්සුන කෙනෙක් බවට පත් වෙනවා. සුඛිනෝ වත අරහන්තෝ කිව්වේ රහතුන් වහන්සේලේ කාන්තයෙන්ම සැපසේ වාසය කරනවා. තණ්හා තේ සං විජ්ජති, ඒ රහතන් වහන්සේලට තණ්හාවක් දකින්නට ලැබෙන්නේ නැහැ. ඒ වගේම මාර්ගය කිව්වේ වෙන කිසිවක් නෙමෙයි, තථාගතයන් වහන්සේ වදාළ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒ තමයි දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාව කියලා හඳුන්වන්නේ. සම්බුද්ධ ශාසනයක් මුණ ගැහුණු මේ මොහොතේ මෙම චතුරාර්ය සත්‍ය ධර්මය යම් තරමකටවත් අවබෝධ කරගන්න වෙහෙසෙන්න මහන්සි වෙන්නට ඕනි. එහෙම නැත්තම් පුළුන් කැබලි විදිහට තමයි ශාසනය තුල ඉන්න වෙන්නේ. බොහෝ ශාස්ත්‍රූන්ගේ මූණ බල බලා යන හරියට සරණක් නැති, පිළිසරණක් නැති අසරණ ශ්‍රාවකයෝ බවට පත් වෙනවා. ඉන්ද්‍රකීලයක් වගේ ගෞතම බුදු සසුන තුල ස්ථාපිත වෙන්නට මේ බුදු සසුන තුල ධර්මය අවබෝධ කරගන්නට චතුරාර්ය සත්‍ය අවබෝධයෙහිලා සියලු සත්පුරුෂයන්ගේ සිස්සතන් යොමු වෙත්වා කියලා මෙසිතින් ආරාධනා කරනවා. දායකත්වය දැරූ සියලු සත්පුරුෂයන් නමින් මිය පරලොව ගිය සියලු ඥාතීන්ට ඒකාන්ත කොට මේ පින්පෙත් තත්පත් වේවා. ඔවුන්ගේ පරලෝක ජීවිත වාසනාවන්ත වේවා, සැප බහුල වේවා. මුළු සසර ගමනම සුවපත් වී සංසාර දුකින් අත් මිදී ලෝකෝත්තර ජරාමර අමා මහ නිවනින් සැනසීම ලබත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු.
දායකත්වයේ දරූ සෑම දිනාටමත් තමන්ගේ ජීවිතයේ ජන්මදිනය ආදී සුවිශේෂී අවස්ථා සමරන සැමටත් අධ්‍යාපනය ලබන දූ දරුවන්ටත් රැකී රක්ෂාවල යෙදෙන පින්වතුන්ටත් ධර්ම ශ්‍රවණය කළ සැමටත් දේශකයන් වහන්සේටත් ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ගරු සභාපතිතුමන් ඇතුළු සත්පුරුෂ කාර්ය මණ්ඩලයටත් විශේෂයෙන් ආගමිකාන්තයේ කාර්ය මණ්ඩලයටත් මේ පින් පෙත්පත් වේවා. මෙපින් බලෙන් තෙරුවන් ගුණ බලයෙන් සෑම දෙනාම නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, විසස් සතවර්ෂාධික කාලයක් දීර්ඝායුෂ ලබත්වා. අපල උපද්‍රව සතුරු කරදර මාරක බාධක නවග්‍රහ දෝෂ ඇස්වහ කටවහ දෝෂ කර්ම විපා කණවින කොඩිවින ඒරාෂ්ටක දුරු වේවා. කායික මානසික නිරෝගී භාවයෙන් යුතුව ගුණපිළිවෙත් පුරමින් පින්දහම් කරමින් වාසනාවන්ත ජීවිතයක් ගත කරන්න ලැබේවා. මතු උපදින ජීවිතවලදී නරක තිරිසන් ප්‍රේත අසුර කියන සතර අපායෝත්පත්ති දුක්ඛයකටපත් නොවි අඳගොළු බිහිරි අංග විකල මන්දබුද්ධික වැනි අවාසනාවන්ත උපද්ද නොලැබි වාසනාවන්ත උපත් පෙළක් නිවන් හිමිකොටම ලැබේවා. සෑම ජීවිතයකදීම සත්පුරු ශාස්ත්‍රය සද්ධර්ම ශ්‍රවණය යෝනිසෝ මනසිකාරය ධර්මානු ධර්ම ප්‍රතිපදාව කියන ගුණ පිළිවෙත් මුණගැසී ඉතාමික්මන් ආත්ම භාවයක බුදු පසේ බුදු මහරහතුන් නිවී සැනසී පැමිණ වදාළ සාන්ත ප්‍රණීත නිර්වාණ ධාතු අවබෝධ කරගන්න මේ පිං හේතු වාසනා වේවා. සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු ලෝක සාසනං චිරං රක්කන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. සාදු සාදු සාදු. අද ධර්මානුශාසනාව පැවැත්වූ ගෞරවනීය දේශකයන්න් වහන්සේ බියගම කොට්ටුන්න කල්යාණි මාවතේ ධම්මදස්සේ බෞද්ධ මධ්‍යස්ථානයේ ගරු අනුශාසක පූජනීය දොළොස්වල උදිතධීර ස්වාමීන්ද්‍රණන් වහන්සේ. උන්වහන්සේ සිදු කරන ශාසනික කටයුතු තවත් දිරිමත්ව කිරීමට උන්වහන්සේට නිදුක් නිරෝගී සුව චිර ජීවනය සැලසේවා කියන උතුම් ප්‍රාර්ථනාවෙන් අපි සාදුකාරයක් පවත්වමු. සාදු සාදු සාදු. ඔබට තෙරුවන් සරණයි.